අඩෝ මචං සඳුන්, ඇයි බං අවුලෙන් ඉන්නේ? අපි උඹ හැමතැනම හෙව්වනේ. නෑ මචං, කෙල්ලව මේ ටික එහෙම දැක්කේ නෑ නේ මට පට්ට අවුල් ඉතින්. වෙනදට ඉතින් ඉස්කෝලේදී හම්බ වෙනවනේ, දැන් ඉතින් මේ දවස් ටිකේ එහෙම දැක්කේ නෑ නේ මට නිකන් පිස්සු වගේ පට්ට අවුල් මේ හිටියට. හරි හරි ඔය ඉතින් කෙල්ල බිග් ගර්ල් කෙනෙක් වුණ නිසානේ ආවේ නැත්තේ. ඉතින් උඹ අවුලක් ගන්න එපා ඉතින් පොඩ්ඩක් ෂේප් එකේ ඉඳපන්. ටික දවසයිනේ. හරි හරි මචං මං ඒක දන්නවා. ඒක මට අවුලක් නෑ. ඒක මට ෂේප්. ඒ වුණාට බං ඉතින් සති දෙකක් විතර කෙල්ලව දකින්න වෙන්නේ නෑ කියන්නේ ඔය ඒක මට මාර අවුල් ඔය. ඒක තේරෙන්නේ නෑ කියන්නේ. ඒක උඹලටත් වෙන්න ඕනේ. උඹලා කෙල්ලත් ඔහොම සීන් එකේ වුණාට පස්සේ තමයි තේරෙන්නේ බං. දකින්න නැති වුණාම පට්ට අවුල්. උඹ කියන්නේ මට බලන්න ගෙදරට යන්නත් බෑනේ ඔය කේස් එක ගන්න. ඒකනේ වැඩේ. පට්ට අවුල්. කෙල්ල ඉතින් උඹට කෝල් කරන්නේ නැද්ද බං? ෂේප් එකේ? කෝල් කරනවා බං, කෝල් කරන වුණාට අර ඉතින් වෙනදා වගේ කෝල් ගන්න බෑ. මං හිතන්නේ අම්මා ළඟද කොහෙද ඉන්නේ. ඒ නිසා කෝල් ගන්නත් බෑ ඉතින්. පට්ට අවුල් ඔය මට ඒක කියන්න තේරෙන්නේ නෑ. මොනා කරන්නද ඉතින්? සති දෙකක් විතර ඉන්න බෑ ඔය දකින්න නැතුව. පිස්සු වගේ හොඳේ. උඹ දැන් කොහොම හරි කෙල්ලගේ පාටියට යනවද? උඹට ඉන්වයිට් කරාද කොහොමද? පලයන් පලයන් හොඳේ. ඔව් ඔබ පාටියට යන්න ඕනේ නැත්තම් ඉතින් බෑනේ බං, මං පාටියට නොගිහින් බෑනේ. නැත්තම් ඒක කෙල්ලටත් හරි නෑ, මං නොගිහිල්ලා හිටියාම අනිත් එක මං එතන ඉන්න ඕනේ බං, මොනවද වැඩි හරි බලන්න බෑ. ඒක නිසා අනිවාර්යෙන් මං පාටියට යනවා කොහොමත් අපිට ඉන්වයිට් කරයි බං. කොහොමත් කෙල්ල අනිවාර්යෙන් මට ඉන්වයිට් කරන එක මං දන්නවා. මේ මං අනිවාර්යෙන් එතන ඉන්න ඕනේ. ඒත් ඉතින් බං සති දෙකක් කෙල්ලව දකින්න නෑනේ බං, මට පට්ට අවුල්. ඒක මට තේරෙන්නේ නෑ ඔය කියන්න. කෙල්ල ගෙදරින් කොහොමත් උඹලා දෙන්න ගැන දන්නේ නැති නේ බං දැන්. කෙල්ල ගෙදරින් දන්නේ නැති බං, ලාවට සීන් එක දන්නේ නැති. මොකද කෙල්ල නොකිය ඉන්නෙත් නෑ. ඉතින් ඒ තරම් ලොකුවට අඟවන්න යන්නෙත් නෑ. හැබැයි මේ ගෙදරින් දන්නේ නැති, සිරාවටම දන්නේ නැති. මට ඒක නෙවෙයි බං අවුල, මට මගේ කෙල්ලව දකින්න නැති එක මට අවුල. අම්මි නැත්තම් මට කෝල් එකක්වත් නොගෙනින් නෑ බං, අනිවාර්යෙන් කට්ටිය ළඟ ඇති. ඒකයි බං මැසේජ් නම් කරනවා. ඒ වුණාට අර වෙනදට ඉස්කෝලෙත් දකින්නවනේ ඔයි මට පට්ට අවුල් ඉතින්. මේ බලන්න යන්නත් බෑනේ බං, කාමරයක් ඇතුලේ ඉන්නේ, ගිහිල්ලා ඉවරලා පේන්නේ නෑනේ, නැත්තම් යන්න තිබ්බා. බොරුවක් ගහලා හරි. කාගෙන ඉන්නව මොනා කරන්නද පට්ට අවුල්.